ඉතින් මම අද කියලා දෙන්න කියලා හිතුවා ගොඩක්ම පහසුවෙන්ම කරගන්න පුළුවන්. මිනි ගොඩක් ඕන වෙන්නේ නැහැ. මිනි 3ක් වගේ ඕන වෙන්නේ. ඉතින් ගොඩක්ම පහසුවෙන් කරගන්න පුළුවන්. අත් දෙක දිගට දාපු ගවුමක්. ඉතින් ගොඩක් ලස්සනයි මේක. සරල විදිහට තමයි අද කියලා දෙන්න කියලා මම හිතුවේ. ඉතින් මම ඒකට රෙදි අරන් තිනවා 45 පල්ල මීටර් 3ක් තියෙනවා. ඒත් එක්කම අපිට ෆියුසින් ඕන වෙනවා. පේපර් ස්ටික් වෙනද වගේම පොඩි කෑල්ලක් ඕන වෙනවා. ඒ වගේම පොඩි ඉලාස්ටික් කෑලි දෙකකුත් ඕන වෙනවා. ඉතින් මම අද ඔයාලට මේ රෙද්දේ කරනවට වැඩිය පැහැදිලි වෙන්න ඕන නිසා වෙනද වගේම කොලේ කැඳලා පෙන්නනවා. නමුත් මේක රෙද්ද මැදලා කපන්න පුළුවන්. මම කොලේ අඳින විදිහටම රෙදි කොටස් නමලා ඒ විදිහටම කපා ගත්තාම ඔයාලට ගොඩක්ම පහසුයි. ඉතින් මේ ගවුමේ අපි ගොඩක් උසට තියෙන්නේ විලුඹ ළඟට යනකම් උස ගවුමක් වලට පේනවා ඇති. ඉතින් ඒකෙදි අපි දැන් සාමාන්‍යයෙන් උස ගන්නකොට මේ උස වලින් දෙගුණයක් ගන්න මේ 45 පළල රෙද්ද අරගෙන හතරට නමා ගන්න වෙනවා. දැන් මෙහෙම කියන රෙදි කොටස මෙහෙම නමලා නැවත මේ පැත්තට නමා ගන්න. ඊට පස්සේ අපි නැම්මේ ඉඳන් තමයි මෙතන රෙදි කොටස් හතරක් තියෙනවා. ඉතින් මේ නැම්මේ ඉඳන් තමයි මේ පැත්තට තමයි මේ ටික ඔක්කොම ලකුණු කරගෙන යන්නේ. බලන්න රෙද්ද හතරට නැමුවට පස්සේ මම මෙන්න මෙතන හරස් රේඛාවක් ඇඳලා තිනවා. වෙනද වගේම මේ හරස් රේඛාවේ නැම්මේ ඉඳන් දකුණට ගහලා තියෙන හරස් රේඛාවේ උරමින්ම දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරලා ලකුණු කරන්න. ඊට පස්සේ මේ මෙතන ඉඳන් පහළට උරමින්ම දෙකට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ ලකුණු කරලා දකුණු පැත්තට හරස් රේඛාවක් හඳින්න. නැවත අපි මෙතන ඉඳන් පහළට පපුව වටමින්ම හතරට බෙදලා එන උත්තරේ ලකුණු කරලා හරස් රේඛාවක් ඇඳගන්න. බලන්න මෙන්න පළවෙනි හරස් රේඛාවේ ඉඳන් පහළට ඔයගලන්ට ගවුමේ අවශ්‍ය උස ලකුණු කරන්න මේ යටම රේඛාව ගවුම උස ලකුණු කරා. එතනින් ඉහළට මම ෆ්‍රිල් එකට අවශ්‍ය උස ඒ කියන්නේ මම අඟල් 12ක් වගේ දාලා තියෙනවා. 12ක් ලකුණු කරලා මේ ටික තමයි අපි කපලායින් කරගන්න මේ කොටස. සම්පූර්ණ උස ලකුණු කරපු තැනින් පහළට අඟල් 12ක් ලකුණු කරලා මම ඒ කොටස කපලා ඉවත් කරගත්තා. දැන් අපි ඊට පස්සේ මේකේ වෙනද වගේම නිමි ටික ලකුණු කරන්න යන්නේ මම. පළවෙනි හරස් රේඛාවේ උරුමින්ම දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරපු තැන ඉඳන් පහළට අඟල් 1මාරක් ලකුණු කරලා මෙන්න මේ විදිහට රේඛාවක් හඳගන්න. ඉතින් ඔයාලට ඇත්තටම මේවා දැන් ගොඩක්ම ලේසි. මම ගොඩක් පාඩම් මේක ගිහින් තියෙන හින්දා ඊට පස්සේ නැවත මේ දෙවෙනි හරස් රේඛාවේ පපුවට නිම හතරට බෙදලා අඟල් භාගයක් හරි අඟලක් හරි ලකුණු කරලා මාක් එකක් දාගන්න. ඊට පස්සේ අපි මේ තුන්වෙනි හරස් රේඛාවේ අපි මොකුත් ලකුණු කරන්නේ ඒ විදිහටම තියන්න. යටම මෙන්න මේ ටිකේ අපි ලකුණු කරනවා. අපි මේක ගොඩක් ලේසි. මෙතන කරමු. අපි මේ රේඛාව කෙලින්ම පහළට ගහන්න. පාරට හැදිලියට කෙලින්ම පහළට ගහුවා. මෙතනින් අඟලක් හරි අඟල් භාගයක් ලකුණු කරත් තමන්නේ. මේක සාමාන්‍යයෙන් සැහැල්ලුවටත් අඳින්න පුළුවන් ගවුමක්. අඟලක් හරි අඟල් 1මාරක් හරි ලකුණු කරන්න. ලකුණු කරලා අපි මෙන්න මේ විදිහට රේඛාවක් හඳිනවා. ඊට පස්සේ මේ යට මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරන්න අඟල් 4ක්. අඟල් 4ක් ලකුණු කරලා අපි මේ අඟල ලකුණු කරපු තැන ඉඳන් මේ විදිහට හැඩ රේඛාවක් හදනවා. දැන් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මේක ඕනනම් කඳ කොටස වෙන් කරලා කරන්නත් පුළුවන්. මම මේ ඒක ඔයාලට කැමති විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ අත හදනකොට මෙතන මේ මිනිමටදී චුට්ටක් මෙහෙට කාලක් වගේ ඇල කරන්න. පසුගිය වීඩියෝ පොඩ්ඩක් බලන්න. මම මේක ඉහිලි කට අඳින හැටි ගොඩක් වීඩියෝ වල කරලා තියෙනවා. මේක කරලා අපි මේක ඉහිලි කට හැඩය ඇඳගන්න. එතකොට ඇත්තටම මම මේකේ කොටස් හතරකට නවලා තියෙන්නේ. ඉදිරිපසයි පිටිපසයි දෙකම එකවරම කැපෙනවා. ඊට පස්සේ ඔයාලට කැමති කරපල්ලක් දාන්න පුළුවන්. කැමති කර හැඩයක් දාන්න පුළුවන්. දාලා අඟල් 3මාරක් හරි දාන්න. නැත්නම් 4ක් දෙන්නත් කමන්නේ. මේ විදිහට ඇඳ ගන්න. රවුම් කරා පිටුපස කර ටිකක් ඊට ඉහළින් මේ විදිහට ඇඳ ගන්න. දැන් අපිට තියෙන මේ කොටස කපා ගන්න බලමු.
ඉතින් ගොඩක්ම පහසුයි මේක හෙද්දෙත් මේ විදිහටම කරගන්න ගොඩක්ම පහසුයි. ඉතින් මේ ගොඩාක් අවශ්‍ය වෙන්නේ අපලට මේක මේ විදිහටම කපන්න. දැන් මම මේකේ ඉදිරිපස කිහිලිකට පිටපස් කිහිලිකට එකම ගානක් තමයි කපන්නේ. මේ විදිහට කපුවා. ඊට පස්සේ අපි මේකේ ඉස්සලම අපි කපා ගන්නවා පිටුපස කර හැඩය. ඊට පස්සේ මේකේ එක කොටසක් අයින් කරනවා. කොටස් දෙකක් තියෙනවා. වලට පැහැදිලි ඇති. කොටස් දෙකක් තියෙනවා. මේ ඇතුල් පැත්තේ තියෙන කොටස අයින් කරන්න. ඒක අපි පිටුපස කරුවට තමයි ගන්නෙ. ඒක දැන් අපි මේ කර හැඩය ඇඳලා තියෙනවානේ. ඒ ඇඳලා තියෙන ලයින් එක දිගේ ඉදිරිපස කර හැඩයෙන් කපා ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට තමයි කලු දෙක තියෙන්නේ. මේක ඉදිරිපස මේක පිටුපස. ඊට පස්සේ අපි දැන් සාමාන්‍යයෙන් මෙතනට මම ෆ්‍රිල් එකක් අල්ලනවා කිව්වා. අපි කපාගත්ත ඉතුරු අඟල් 12 පටිය සාමාන්‍යයෙන් මේ දුර තියෙනවා ඔයගොල්ලන්ගේ මේ දුරට වඩා තව වැඩිපුර. ඒ කියන්නේ මේ දුර වගේ එකහමාරක් වගේ දුර එන්න දිග එන්න අඟල් 12ක් පළල පටි දෙකක් කපා ගන්න. ඊට පස්සේ මේ කරට ෆේසින් කපා ගන්න ඕනේ. කරට ෆේසින් කපන්න ලේසියි. මේ විදිහට කපා ගන්න. කොටසක් ගන්න මේ වගේ මම කොලයක් ගත්තා. මේක දෙකට නමලා මේ ඉදිරිපස පළුව බලමු කරට ෆේසින් කපා ගන්න හැටි මෙන්න නැම්මට තියාගෙන වර තියෙන්නේ මේ කර හැඩයටම ඇඳ ගන්න. උරිස්සි පැත්තෙන් අඟල් 3ක් විතර මෙහෙට ලකුණු කරලා අඟල් 3ක් වගේ පළලට පෙනෙති අඟල් 3ක් වගේ පළලට මේක අපි කපා ගන්න තියෙන්නේ. ඉතින් පිටිපස්ස ෆේසින් එක මේ විදිහටම කපා ගන්න. එතකොට මෙන්න මේ විදිහටම තමයි තියෙන්නේ. එතකොට පිටිපසටත් ෆේසිමක් මේ වගේම කපා ගන්න ඕනේ පිටිපස පළුව තියලා. ඒ වගේම මේ අපේ ස්ටිප් කොටසෙන මේ ප්‍රමාණයටම අපි කපාගත්ත රෙදි කොටස තියලා ඉදිරිපසටයි පිටිපසටයි ඒ ප්‍රමාණවල වලින් කපා ගන්න. ඊට පස්සේ අපි මේකේ අත හදා ගන්න හැටි බලමු. ඔයගොල්ලෝ රෙදි කොටසක් ගන්න අතේ දිග ප්‍රමාණය වගේ දෙගොනක රෙදි කොටසක් අරගෙන මේ විදිහට රෙදි කොටස කියලා හිතන්න මේක මේ විදිහට නමාගෙන අපේ මූලික අත කරේ විදිහටම තමයි මේ ටික හදලා තියෙන්නේ බලන්න. පසුගිය වීඩියෝ මූලික අත හදන හැටි තියෙන්නේ වෙනසකට තියෙන්නේ මම මෙතන ඉඳන් පහළට ලකුණු කරලා තියෙන්නේ කිහිලිකට 4ට බෙදලා අඟල් භාගයක් එකතු කරලා එන උත්තරේ තමයි. ඊට පස්සේ අපි පසුගිය වීඩියෝ එක කරපු විදිහටම මූලික අත අපේ හැඩතල ටික තමයි ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට අතේ උස ලකුණු කරලා හරස් රේඛාවක් ඇඳලා එතන අපි කෙලින් ගහපු ඉරියේ ඉඳන් ඇතුළට ලකුණු කරනවා අපි අඟලක් කරේ අඟල් භාගයක් ලකුණු කරත් කමක් නැහැ. මෙතන පොඩි ඉලාස්ටික් එකක් මම දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි අඟල ලකුණු කරපු තැන ඉඳන් ඉහළට කිහිලිකට දක්වා සිරස් රේඛාවක් අන්නේ. ඊට පස්සේ මේ කොටස කපා ගන්න තියෙන්නේ බලන්න. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ අපේ අත් කොටස. ඉතින් මේ වගේම කොටස් දෙකක් කපා ගන්න. ඊට පස්සේ බලමු අපි මේක ගොඩක්ම ලේසියි මහගන්නේ කොහොමද කියලා. මම මේකේ ස්ටිප් එක තියලා ඕලොක් කරලා තියෙන්නේ කරේ ෆේසිම. ඊට පස්සේ අපි මේක කරට සම්බන්ධ කරලා මහනවා. බලන්න මේ හොඳ පැත්තට ෆේසිමේ හොඳ පැත්ත තියලා මේ මැද මම ලකුණු කරලා තියෙන ෆේසිම එකේ මැද එහෙම තියලා අපි මේක මේ ගානට මම මහ ගන්නවා ෆුට් සයිස් හිටින්. මේ විදිහට මහ ගත්තා. ඊට පස්සේ වෙනද වගේ චුටි චුටි කප් මාක් දාන්න. ඊට පස්සේ මේකේ මම අවුට්ලයින් එකක් ගන්න යන්නේ බලන්න.
අවුට්ලයින් එක දානකොට අපි ෆේසින් එක පැත්තට තමයි මේ මැහුම් මාසිය යන්න ඕනේ. අවුට්ලයින් එක දාන්න. මේකට හොඳට දෙකට සැදලා මේ විදිහට අවුට්ලයින් එක දාන්න. මේ විදිහට තියෙන්නේ මේ වැඩි කොටස කපලා ගන්න පුළුවන් අපිට. මේ විදිහටම අපි ඉදිරිපස කරේ ෆේසින් කොටස අල්ල ගන්නවා. මෙතන ඊට පස්සේ මේ ඉදිරිපස මම උරිස්සට මැහුමක් ගහලා තියෙනවා බලන්න පේන්නේ නැති. ඊට පස්සේ අපි වෙනද වගේම හොඳ පැත්ත තියලා මේ ෆේසින්ම තියලා මේ විදිහට තියලා අපි මේ ෆේසින් කොටස මේ පැත්තට යවන්නේ. යවලා අපි ඊට පස්සේ මෙතන කෙලින්ම උරිස්ස මුක්කු කරගන්න තියෙන බල. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙහෙම ඇත්තම මේ විදිහට ලස්සනට මෝට් වෙලා තියෙනවා. අනිත් උරිස්සත් මේ විදිහටම බලන්න මුට්ටු කරගන්න පුළුවන්. බලන්න අත් කොටසේ මෙන්න මේ විදිහට යට චූටියට වාටියක් මහගෙන මම යන්නේ මේ ඉලාස්ටික් කොටස සම්බන්ධ කරලා මහගන්න. මම දැන් ඉලාස්ටික් එක කපලා තියෙන්නේ මේ දුරෙන් භාගයකට වගේ සමාන ඉලාස්ටික් කෑල්ල කපලා තියෙන. ඊට පස්සේ මම මේක මේ විදිහට ඔයාලට කෙලින්ම අපහසු නම් මේ විදිහට මෙතන වාටිය ළඟ ඉඳන් අඟලක් ඉහළට ලකුණු කරලා පොඩි රේඛාවක් ඇඳගෙන යන ටේරඩි චෝක් එකකින් ඊට පස්සේ අපිට මුලම් මෙතනට මෙහෙම තියලා බලමු මේක ඇදලා මහගෙන යන්න තියෙනවා. බලන්න හැදියදී අනිත් අත් කොටසට මේ විදිහටම යටට ප්ලාස්ටික් එක සම්බන්ධ කරලා මහගන්න. මම මේ අත සම්බන්ධ කරලා මහගන්න යන්නේ මගේ පොඩ්ඩක් මම උරිස්සෙන් මට ඕන කරනවා චුට්ටක් හැදි යොදා ගන්න. මම ඒක නිසා මෙතන පොඩ්ඩක් හැදි වෙන්න තියලා තමයි මම අත කපාගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ වලට තියෙන වෙනද වගේම මේ අත මෙහෙම ගානට මහගෙන යන්න. මෙන්න මේ විදිහට තමයි අත මහගත්තාම තියෙන්නේ. ඉතින් ඊට පස්සේ වලට ඔලොක් මැෂින් එකක් තියෙනවා නම් මෙතන ඔලොක් කරගන්න පුළුවන්. අනිත් අතත් මේ විදිහටම සම්බන්ධ කරලා මහලා ඊට පස්සේ බලමු අපි මේකේ පහළ කොටසට ෆ්‍රිල් එක අල්ලගන්නේ කොහොමද කියලා. ඉතින් මේක තමයි මගේ ෆ්‍රිල් කොටසට අඟල් 12 පටිය කපාගෙන තියෙන්නේ. ඉතින් මගේ පසුගිය වීඩියෝ වල ඔයගොල්ලෝ නරඹන්න මේක ගැදර් කරන හැටි මම කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ගැදර් කරලා අපි මේකට සම්බන්ධ කරලා මහගන්න තමයි ඕනේ. බලමු. මේ මගේ පටිය මම ගැදර් කරගත්තා. ඉතින් මගේ අර පසුගිය වීඩියෝ වල තියෙනවා ගැදරින් ෆුට් එක දාලා ගැදර් කරගන්නේ කොහොමද කියලා තියෙනවා. නැත්නම් සාමාන්‍ය ෆුට් එක දාලා ගැදරින් කරගන්නේ කොහොමද කියලා තියෙනවා. මම ඒක දාන්න පොඩක් ඒක නරඹලා මේ විදිහට ගැදර් කරගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ යට කොටසට මේක සම්බන්ධ කරලා මහගන්න බලමු. මේකේම මහගන්න අනිත් කොටසට මේ විදිහටම සම්බන්ධ කරලා මහගන්න තියෙනවා. අපේ ෆ්‍රිල් එක කොටසට මේ විදිහට තියෙන්නේ. මේ විදිහටම තමයි ඔයගලන්ට අනිත් පරුවටත් සම්බන්ධ කරලා ෆ්‍රිල් එක මහගන්න. ඊපස්සේ අපිට තියෙන්නේ මේකේ අංශ දෙකම උට්ටු කරලා යට චූටි වාටියක් මහගන්න තමයි. ඊට පස්සේ අපි බලමු මේක ළමයට දාලා කොහොමද තියෙන්නේ කියලා.
මේ විදිහට තමයි අපි මහගත්ත ගවුම තියෙන්නේ. ඉතින් ගොඩක්ම ලේසි ගවුමක්ද කියලා දුන්නේ. ඉතින් ඉස්සරහට එන්නේ ජනවාරි මාසෙ. ඉතින් අලුත් අවුරුද්දට අනින්න දුවට මහලා දෙන්න පුළුවන් දුවෙක්ට. ඉතින් උත්සාහ කරලා බලන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්. Thank you.